අද අපි සන්ස්ක්‍රීන් දෙකක් ගැන තමයි කතා කරන්නේ. ෆොරෙවර් එකේ එකයි ෆ්‍රීවෙන්සි එකේ සන්ස්ක්‍රීන් එක ගැන. ෆ්‍රීවෙන්සි එකේ සන්ස්ක්‍රීන් එක SPF 50+, ඒ වගේම UVA and UVB. ඒ වගේම මේක රුපියල් 1750ක් වෙනවා. මේකේ ටෙක්ස්චර් එක බලපුහාම ඒක ටිකක් අර ක්‍රීමි ටෙක්ස්චර් එකක් වගේ එකක් තියෙන්නේ. තික්නස් එක ගොඩක් තියෙනවා. පොඩි වයිට් කාස්ට් එකක් තියෙනවා. ඒ වගේම ඒක හැබැයි හොඳට ඇබ්සෝබ් වෙනවා. ඉතින් ඊළඟට අපි කතා කරන්න යන්නේ ෆොරෙවර් එකේ සන් ප්‍රොටෙක්ෂන් ක්‍රීම් එක ගැන. මේක නම් SPF 30+ තමයි. මේකේ නියසිනමයිඩ් and vitamin C and E තියෙනවා. මේකේ 4 hours water resistant, ඒ වගේම මේකෙත් UVA and UVB protection එකක් තියෙනවා. මේක රුපියල් 1250යි වෙන්නේ. මේකෙත් අර ක්‍රීමි ටෙක්ස්චර් එකක් තිබ්බට මේකේ ඉක්මනටම ඇබ්සෝබ් වෙනවා. අරකට වැඩිය ඉක්මනට ඇබ්සෝබ් වෙනවා. මං ගොඩක් යූෂුවලි යූස් කරන්නේ මේ ෆොරෙවර් එකේ සන් ප්‍රොටෙක්ෂන් ක්‍රීම් එක..